ආයුබෝවන්, සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එක කොට්ටාව මත්තේගොඩ බස් පාරට ආසන්නයෙන් තියෙන වටිනා කියන දෙමහල් නිවසක් සම්බන්ධ විස්තරයක්. වීඩියෝ එකේ විස්තර වලට යන්න කලින් හැමදාමත් වගේ ආදරෙන් මතක් කරනවා, අපේ වීඩියෝස් බලන ඔයා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. එතකොට අපි අලුතෙන් දාන වීඩියෝ එකක් ඔයාගේ ළඟටම නොටිෆිකේෂන් එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. හොඳයි, අපි යමු අද වීඩියෝ එකේ විස්තර ටික බලන්න. මේ වටිනා කියන දෙමහල් නිවස පිහිටලා තියෙන්නේ කොට්ටාව මත්තේගොඩ බස් පාරට ආසන්නයෙන් තියෙන්නේ. කොට්ටාව නගරයට කිලෝමීටර් 2ක දුරක් තමයි තියෙන්නේ. මාකුඹුර හයිවේ එන්ට්‍රන්ස් එක හරියට කිලෝමීටර් 3ක වගේ දුරක් තමයි තියෙන්නේ. මේ සම්පූර්ණ ඉඩම පර්චස් 8ක බිම් ප්‍රමාණයක තමයි ඉදි වෙලා තියෙන්නේ. බෙඩ්රූම්ස් 4ක්, බාත්රූම් 3ක්, ලොකු ලිවින් ඒරියා එකක් තියෙනවා, ඩයිනින් ඒරියා එක තියෙනවා, පැන්ට්‍රි කබඩ් සහිත අංග සම්පූර්ණ කිචන් එක තියෙනවා, රූෆ් ටොප් එක තියෙනවා, ඒ වගේම වට තාප්ප සහ රෝලර් ගේට් දාලා තියෙන්නේ. ෆිනිෂින් වහලා ගහලා තියෙනවා, බැල්කනි තියෙනවා, සම්පූර්ණ ටයිල් කරලා තියෙන්නේ මේ නිවස. අංග සම්පූර්ණ ගෘහ භාණ්ඩත් එක්ක තමයි මේ නිවස විකුණන්න දාලා තියෙන්නේ. ඒ වගේම ගරාජ් එක තියෙනවා, වාහන නවතා ගැනීමේ පහසුකම තියෙනවා. පිරිසිදු සින්නක්කර ඔප්පු තියෙන්නේ කියලාත් අපිට විස්තර දාලා තියෙනවා. ඉතින් ඔයාලට තව වැඩි විස්තර දැනගන්න පුළුවන්. මම සඳහන් කරන්නම් දුරකථන අංකයක්, ඒකට කතා කරන්න. මේ සම්පූර්ණ පර්චේස් අටේ ඉදි වෙලා තියෙන මේ නිවස ගෘහ භාණ්ඩත් එක්ක සම්පූර්ණ මිල කියනවා කෝටි තුනයි හැත්ත පහක්, ලක්ෂ තුන්සිය හැත්ත පහක් කියනවා. මිල ගණන් සහ වැඩි විස්තර දැනගන්න පුළුවන් මං සඳහන් කරලා තියෙන දුරකථන අංකයට කතා කරන්න. ඉතින් මට ලැබිලා තියෙන විස්තර ටික මං ඔයාලට කිව්වා. තව ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන් දාලා තියෙන දුරකථන අංක වලට කතා කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් මම නතර වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.